Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අද ඉඳලා අපි Canva එක ගැන තමයි කතා කරන්නේ. Canva කියන්නේ free design කරන්න පුළුවන් platform එකක්. මේක web based තියෙනවා, ඒ වගේම mobile application එක වගේම ඔයාට software එකක් විදිහට මේක use කරගන්න පුළුවන්. හරි. මේකෙන් අපිට මොනවද කරගන්න පුළුවන්? මේකෙන් පුළුවන් අපිට players, Instagram post, infographic ඒවගේම ඩොකියුමන්ට් වැඩ වගේම ප්‍රසන්ටේෂන් හදාගන්නත් පුළුවන්. ඒ වගේම වීඩියෝ එඩිට් කරන්නත් මේකෙන් පුළුවන්. ඊට අමතරව මේකේ ඉන්බිල්ඩ්ම ගොඩක් AI tools බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඉමේජ් ස්ටොක් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි විශාල ප්‍රමාණයේ ටෙම්ප්ලේට් එකතුවකුත් මේක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ Canva එක කොච්චර සරලයිද කියනවා නම් මේකෙන් ලේසියෙන්ම drag and drop කරලා අපිට ඩිසයින් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි free version එක. අනිත් එක තමයි pro version එක. ඉතින් pro version එකත් එක්කම ඒ features ම තියෙන තවත් version එකක් තියෙනවා EDU version එක. අපි බලමු මේ වගේ වෙනස්කම් මොනවාද කියලා. free version එකේදී අපිට easy drag and drop edit එකක් හම්බ වෙනවා. ඉතින් ඒක pro එකේදීත් හම්බ වෙනවා. ඒ වගේම 1 million professional design template අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි social media post design type 1000කට වැඩිය තියෙනවා. 3 million stock photos සහ graphics තියෙනවා. ඒ වගේම AI generate write and design features තියෙනවා. හැබැයි ඒ වගේ limitation තියෙනවා. ඒ වගේම තමයි design print කරන්න delivery කරන්න option තියෙනවා. ඒ වගේම 5GB storage එකකුත් අපිට හම්බ වෙනවා. අපි pro එකට ගියොත් එහෙම අපිට unlimited premium template හම්බ වෙනවා. ඒ වගේම මිලියන 100ක photos videos සහ graphics audio මේ ඔක්කොම දේවල් හම්බ වෙනවා. ඒ වගේම brand kit 100ක් වෙනකන් ඔයාට manage කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට design එක resize කරන්න පුළුවන්. ඒ වගේම තමයි translate කරන්නත් පුළුවන්. ඒ වගේම background remove එකත් ඔයාට හම්බ වෙනවා. ඒ වගේම තව AI tool ගණනාවක්ම ඔයාට හම්බ වෙනවා. ඒ වගේම අර කලින් කියපු දේවල් වලට අමතර 1TB storage එකකුත් ඔයාට use කරන්න පුළුවන්. 24/7 customer support එකකුත් ඔයාට මේකත් එක්කම ගන්න පුළුවන්. ඉතින් මේ features ටික තමයි ඔයාට අනිවාර්යයෙන්ම මේ Canva Pro එකත් එක්ක හම්බ වෙන්නේ. ඉතින් Canva free version එක ඔයාලට web එකට ගිහිල්ලා normal register වෙලා use කරන්න පුළුවන්. වගේම Canva Pro version එක ඔයාලට සල්ලි දීලා තමයි ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් මේකට ඔයාට $55ක් පමණ මුදලක් වැය වෙනවා. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් නම් 16000ක් 17000කට ආසන්න මුදලක් ඔයාට වැය වෙනවා. හැබැයි ඔයාට Canva EDU Pro account එකක් අපෙන් ගන්න පුළුවන් රුපියල් 400කට. ඒකත් අරගෙන රෙඩි වෙලා ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳලා Canva එකෙන් ඩිසයින් කරන්නේ කොහොමද කියලා කතා කරමු. එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකෙන් හමු වෙමු. දිගටම රැඳිලා ඉන්න මේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශය.